Powerseeker 114 EQ Newtonian reflector telescope මේ තියෙන්නේ මිලිමීටර් 114 අපචර් එකක් සහිත මිලිමීටර් 114 අපචර් එකක් සහිත මිලිමීටර් 900ක focal length එකක් සහිත බැරල් එක. ඒ වගේම බැරල් එක සම්බන්ධ කරන්න තියෙන ring දෙකක් තියෙනවා. ring දෙක ඒ වගේම equatorial mount එක weight එක සම්බන්ධ කරන්න තියෙන rod එකක්. ඒ වගේම equatorial mount එක adjust කරන්න භාවිත වෙන rod දෙක සහ tripod එක. දැන් බලමු මේ ටික එකලස් කරලා observation කිහිපයක් කරලා බලමු ග්‍රහ වස්තුන් අපිට නිරීක්ෂණය වෙන්නේ කොහොමද මේ Powerseeker 114 EQ දුරේක්ෂය භාවිතයෙන්. mirrorless cam mount 20 mm eyepieces 3x Barlow lens 4 mm eyepieces සහ moon filter sun filter motor driver tablet holder cell phone holder. මේ තියෙන equatorial mount එක. මේ mount එකේ මේ පහළ කෙළවර screw එකක් තියෙනවා. ඒ screw එකෙන් අපි tripod එකේ ඉහළ කෙළවරට ඒ screw එකෙන් tripod එකේ ඉහළ කෙළවරට මේ ආකාරයෙන් equatorial mount එක අපිට සම්බන්ධ කරගන්න පුළුවන්. barrel එක සම්බන්ධ කරගන්න භාවිතා කරන ring දෙක මෙන්න මේ විදිහට equatorial mount එකේ ඉහළට සම්බන්ධ කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අනිත් ring එකක් ඒ විදිහටම equatorial mount එකේ එහා කෙළවරට අනෙක් කෙළවරට මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. ring දෙක සම්බන්ධ කරගත්තට පස්සේ අපිට පුළුවන් barrel එක සම්බන්ධ කරගන්න. ඒ වගේම තව දෙයක් තියෙනවා weight එක අපිට පුළුවන් weight එක සම්බන්ධ කරන rod එකත් එක්ක මෙන්න මේ equatorial mount එකේ මෙන්න මේ ස්ථානයට සම්බන්ධ කරගන්න පුළුවන්. මේ තියෙන weight එක සම්බන්ධ කරගන්න ගන්න rod එක මේ තියෙන අපිට weight එකක්. මේ weight එක අපි සම්බන්ධ කරගමු මෙන්න මේ පහළ equatorial mount එකේ පහළ screw එකට. මතක තියාගන්න weight එක සම්බන්ධ කරන්න කලින් මේ equatorial mount එකේ තියෙනවා lock screw දෙකක්. ඒ නිසා ඒක lock කරගෙන අපිට පුළුවන් ඒ අවශ්‍ය ආකාරයට ස්ථානගත කරගෙන lock කරගෙන weight එක සම්බන්ධ කරගන්න අපිට හැකියාව තියෙනවා. අපි weight එක මෙහෙම සම්බන්ධ කරගමු. equatorial mount එකේ මූලික කොටස් ටික සම්බන්ධ කරගෙන අවසන්. ඔබට පේනවා ඇති මේ තියෙන්නේ finder scope එක. මේ finder scope එක අපිට පුළුවන් මේ විදිහට මෙතන තියෙන screw දෙකට සම්බන්ධ කරගන්න අවස්ථාව තියෙනවා. එතකොට finder scope එක නිකම්ම සම්බන්ධ කරලා ඉන්නේ. ඒකත් නිදහස් වෙන්නේ අපිට තමයි ඒ අවශ්‍ය කරන ස්ථානයට finder scope එක සම්බන්ධ කරගන්න වෙන්නේ. ඊට පස්සේ පුළුවන් අපිට observation කරනකොට ඒ අදාළ ඉලක්කය වෙත මුලින්ම අපි නිරීක්ෂණ කටයුතු කරන්නේ finder scope එකෙන්. නැත්නම් දුරේක්ෂය සීර්මාරු කරගන්න අපහසුතාවයක් තියෙනවා. right. මේ තියෙන barrel එක මේකේ අනිවාර්යයෙන් මතක තියාගන්න ඉතා පරිස්සමෙන් කරන්න ඕන කාර්යයක්. මොකද දර්පණයක් තියෙනවා. මේ දර්පණය හානි වෙන්න පුළුවන් බිම වැටීමක් සිදු වුණොත්. ඒ නිසා ඉතා පරිස්සමින්
මේ කාර්යය අපි සිදු කරගන්න ඕනේ. මේ විදිහට බැරල් රින් දෙක සම්බන්ධ කරගෙන එකේ තියෙන ස්ක්‍රූ දෙකක්, ඒ ස්ක්‍රූ දෙක ආධාරයෙන් අපිට පුළුවන් බැරල් එක ඉර කරගන්න පහළට එහාට මෙහාට වැටෙන්නේ නැති වෙන්න. ඒකත් ඉතාලෙන් තද කරගන්න ඕනේ. එහෙම නැති වුණොත් බැරල් එක පහළට ලිස්සන්න පුළුවන්. ලිස්සලා එක පැත්තකින් වැටෙන්න අවස්ථාව තියෙනවා. එහාට මෙහාට චලනය කරලා පුළුවන් අපිට දුරේක්ෂය බැලන්ස්ව පවතිනවාද? බැලන්ස් නැත්නම් අපිට පුළුවන් දුරේක්ෂය බැරල් රින් දෙක නැවත බුරුල් කරලා මේ දුරේක්ෂය සීර්මාරු කරගන්න හැකියාව තියෙනවා. ග්‍රහ වස්තුවකට ආකාශ වස්තුවකට යොමු කරනකොට අපිට ඒක සියුම්ම කරගත යුතුයි. ඒ සියුම්ම කරගන්න අපිට දීලා තියෙනවා මෙන්න මේ වගේ රොඩ් දෙකක්. මෙන්න මේ රොඩ් දෙක සම්බන්ධ කරගන්න ඕනේ මෙන්න මේ වගේ ඉක්වටෝරියල් මවුන්ට් එක සීර්මාරු කරන්න තියෙන ස්ථාන දෙකට මේ ආකාරයෙන් අපි සම්බන්ධ කරගන්න ඕනේ. right, එකෙන් පුළුවන් අපිට දුරේක්ෂය මේ වගේ ඉතා සියුම්ව සීර්මාරු කරගන්න අවස්ථාව තියෙනවා මෙන්න මේ ආකාරයට. IBS ස්ප්‍රේ එක අපි මෙන්න මේ කියන ට්‍රයිපොඩ් එකකින් පහළ කෙළවරේ තියෙන ස්ක්‍රූ එකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. දැන් මේක ආධාර වෙනවා අපි භාවිතා කරන IPSස්. මම මුලින්ම වීඩියෝ එකේ පෙන්නුවා. ඒ IPSස් රඳවණයක් විදිහට තමයි ක්‍රියා කරන්නේ. ඒක පහසුවක් දුරේක්ෂය භාවිතා කරනකොට. right, එතකොට මූලික කොටස් සියල්ලම දුරේක්ෂය සම්බන්ධ කර අවසන්. දුරේක්ෂයේ මූලිකම කොටස් ටික අපි මේ වෙනකොට සම්බන්ධ කරලා අවසන්. ඉතින් දිගටම රැඳිලා ඉන්න. ඔබ්සර්වේෂන් කිහිපයක් අපි මේ සමග සිදු කරනවා. ඉතින් ඔබ අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න මේ Protect Realize YouTube channel එකත් එක්ක. එහෙනම් සුබ දවසක් හැමෝටම.